සුබ දවසක් හැම දිනාටම SL Tuty වෙතට ඔල හැම දිනාම අද සාදරයෙන් පිළිගන්නවා. හොඳයි ඉතින් අද අපි කතා කරමු මේ ෆොටෝ සෙලින් කරලා ෆෝන් එකකින් ගන්න ෆොටෝස් සෙල් කරලා කොහොමද මුදල් උපයන්නේ මෙන්න මේ Alamy කියන වෙබ්සයිට් එක යූස් කරලා. රයිට්. ඉතින් මොකද්ද මේ Alamy කියන්නේ? Alamy කියන්නේ අපිට අපේ ෆොටෝස් අපි ෆෝන් එකකින් කැප්චර් කරන ෆොටෝස් සෙල් කරලා මුදල් උපයන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක්. Right, the Mevagi website Ganavam Tino, all the Mataka Pikatakara, Dreams Time Kila website Dekatakara, taking up Kohoma photos, Silkarani, Silkarla, Ernkarnati, Mehamadi, Mapi Kalin Katakara, Dreams Time Wilt. Ethere Ethekam Kotadinek, photo Silkarana Patangata, may someone the Kodak, Unandu Adekwa, Ethekam Income Yakuana Patangata, it may make a Ethrema Hunda Veda. මොකද මන් දන්නවා ගොඩක් දෙනෙක් ඔයාලා ෆෝන් එකෙන් ෆොටෝස් ගාලා එක්කෝ Facebook එකට අප්ලෝඩ් කරනවා එහෙම නැත්නම් Instagram එකට එහෙම නැත්නම් Stories වලට දානවා රයිට් ද මේ වගේ දේවල් වලට තමයි ගොඩක් කට්ටිය ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ ඉතින් ඔයාගේ මේ ෆොටෝස් ටික ඔයාට පුළුවන් Alamy වගේ වෙබ්සයිට් එකකට රයිට් ෆොටෝ සෙලින් වෙබ්සයිට් එකකට අප්ලෝඩ් කරලා ඒවට වටිනාකමක් දෙන්න මූල්‍යමය වටිනාකමක් ලබා දෙන්න ඔයාට පුළුවන් Right, ඉතින් මම ඔයාලා වුණා දකින්න ඇති ෆොටෝස් දැන් FB එකේ විශේෂයෙන්ම මමත් දකින්නවා සමහරවගේ ප්‍රොෆයිල් වල මාර ෆොටෝස් දෙනවා ක්වොලිටි ෆොටෝස්. ඉතින් ඒවා වෙන මිලකට සෙල් කරන්න පුළුවන්. ගොඩක් වටිනා ෆොටෝස්. Taman capture කරන ෆොටෝ එක ගොඩක් කට්ටිට අවබෝධයක් නැහැ. මේ ෆොටෝ එකට ඔයා නිකන් ෆෝන් එකෙන් ගන්න ෆොටෝ එකට මාර වටිනාකමක් තියෙනවා තමයි වෙලාවට. ඉතින් ඔයා අපරාදී මේ වගේ social media වලට share කරනට අමතරව ඔයාට පුළුවන් මේ වගේ website එකකට ඔයාගේ ෆොටෝ එක upload කරන්න. ඉතින් මේ video එක අවසන් වෙනකොට ඔයාට ලොකු idea එකක් එයි කොහොමද මේ දේවල් කරන්න කියලා. එතක මතක් කරන්න ඕනේ traffic වලට උනන්දු කට්ටියට තියෙනවා how to get unlimited free traffic course එක. ඉතින් මේ දවස්වල ඔයාලට පුළුවන් enroll වෙන්න course එකට. ඉතින් සම්පූර්ණයෙන්ම කොහොමද free traffic එකක් අපි හදාගන්න. අපේ links වලට අපේ links කොහොමද අපි share කරන්න ඕනේ promote කරන්න කොහොමද මේ traffic කොහොමද free හදාගන්නේ. විශේෂම marketing strategies හදාගෙන කොහොමද අපේ links promote කරන්නේ ඒ වගේම කොහොමද link analyze කරන්නේ කියන්නේ අපේ traffic analyze කරන්නේ කොහොමද මොන රටින්ද එන්නේ traffic එක මේ දේවල් analyze කරන්නේ කොහොමද විශේෂයෙන්ම US UK Canada වගේ රටවල් වලින් කොහොමද traffic හදාගන්නේ ඒ වගේම email marketing කරන්නේ කොහොමද social media marketing කරන්නේ කොහොමද මේ වගේ ලොකු දේවල් ටිකක් right traffic සම්බන්ධ tools මොනවද ඉතින් මේ වගේ දැනුමක් ඔයාලට ගන්න පුළුවන් how to get unlimited free traffic course එකක් අරගෙන මේ දැනුම ලබා ගන්න අවශ්‍ය කට්ටියට පුළුවන් course එකට join වෙලා වැඩ කටයුතු ටික කරගෙන යන්න. හරි මම පොඩ්ඩක් explain කරන්නම් මේ photo selling වැඩේ කොහොමද වෙන්නේ කියලා. හරි ඔයා දැන් Google එකේ image එහෙම search කරද්දී ඔයා දැකලා ඇති සමහර images තියෙනවා watermark එක. හරි දැන් මම මේ example එකක් ඔයාලට පෙන්නන්නේ. ඔයාලට මම හිතනවා ඔයාලට පේනව ඇති කියලා. දැන් මේකේ තියෙනවා watermarks. මෙතන zebra කෙනෙක්ගේ photo එකක් තියෙන්නේ. හැබැයි මේ photo එක watermarks වලින් පිරලා තියෙනවා. Right? මෙතන Alamy කියන watermarks එක තියෙනවා මේ photo එක පුරාම. Right? එතකොට මේකත් කවුරු හරි කෙනෙක් right අපි වගේ කවුරු හරි කෙනෙක් ෆොටෝ එකක් ගහලා අප්ලෝඩ් කරලා තියෙන Alamy කියන වෙබ්සයිට් එකට. එතකොට දැන් හිතන්න කෙනෙක්ට මේ ෆොටෝ එක අවශ්‍ය නම් right දැන් මෙයාට මේ ෆොටෝ එක නිකන් යූස් කරන්න බෑනේ. Right මොකද මේකේ watermarks තියෙනවා watermarks අයින් කරගන්න ඕනේ. අන්න එහෙම අවස්ථාවක මේ ෆොටෝ එක අවශ්‍ය කෙනාට විශේෂයෙන්ම ඩිසයිනර්ස්ලා මේ වගේ ෆොටෝස් මිලදී ගන්නවා තමන්ගේ ඩිසයිනින් වැඩවලට. එතකොට එයාලා කරන්නේ මේ ෆොටෝ එක මිලදී ගන්නවා. Right, then my Alamy kiyana website එක විතර නෙවෙයි Dreams Time කියන website එකත් මේ වගේම තමයි. ඊට අමතර තවත් website කීපයක් තියෙනවා මම ඒවා ඔයාලට කතා කරන්න ඉදිරියේදී. මොකද ගොඩක් දෙනෙක් උනන්දුයි. ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කියන්න මේ සම්බන්ධ ඉගෙන ගන්න තව වැඩිදුර කැමැත්තක් තියෙනවද? මොකද තවත් website තියෙනවා සමහර website අපිට මේ free දෙන්නේ නැහැ. දැන් ඒ කියන්නේ අපි photos upload කරන්න මට අපින් ගානක් අය කරන website තියෙනවා. හැබැයි එහෙම බලද්දි දැන් මේ Alamy කියන website ගත්තොත් totally free අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. Right, ඒ නිසා තමයි මේක ගොඩක් වටින්නේ. Right. එතකොට දැන් කෙනෙක්ට මේ වගේ image එකක් උඩ click කරොත් right එයා යනවා එතකොට මෙන්න මේ website එකට Alamy website එකට. දැන් ඔයාලට පේනවා මේ photo එක sell කරන්නේ $19.99. $19.99 කියන්නේ $20ම තමයි. Right. හිතන්න මේ photo එක $20ක් කියන්නේ රුපියල් වලින් නම් ගත්තොත් රුපියල් 4000ක් විතර වෙනවා. Right. එතකොට ඔයාලා හොඳට තේරුම් ගන්න Alamy එකෙන් sell වෙන එක photo එකට අපිට 150ක මුදලක් දෙනවා. Right, ඉතුරු සල්ලි Alamy website එක තියාගන්න මොකද ඒ website එක වැඩ වලට ඒ website එකටත් වියදම් තියෙනවා. එතකොට ඒවට 150ක් ගනිද්දි ඉතුරු 150 අපිට දෙනවා අපේ ෆොටෝ එක හින්දා. දැන් මේ වගේ ෆොටෝස් දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මේවා ගන්නවද මේව මිලදී ගන්නවද කියලා ඔයාලට හිතෙන්න පුළුවන් ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. Right. එතකොට මේ වගේ ෆොටෝස් වලට right මේ වගේ natural විශේෂම දැන් මේ සත්තුන්ගේ ෆොටෝස් ගහනවා නම් ඔයාලා ස්වභාවික දේවල් ෆොටෝස් ගහන කට්ටියට මාර විදිහට demand එකක් තියෙනයි ෆොටෝස් වලට. අනික විශේෂම දැන් ඔයාලා හිතන්න එපා දැන් අපේ රටත් එක්ක compare කරන්න එපා මෙන්න මේ audience එක. Right. විශේෂම දැන් මේ ෆොටෝස් sell වෙන්නේ ගොඩක් වෙලාවට US UK Canada වගේ රටවල් වලට තමයි මේ ෆොටෝස් sell වෙන්නේ. මොකද
අරෙන් අපේ වගේ දියුණුවෙමින් පවතින රටක් ගත්තොත් ගොඩක් වෙලාවට අපි try කරන්නේ හැමදේම නිකන් එහෙම මිලදී ගන්නනේ හැමදේම නිකන් දෙනවා නම් ඕන එකක් කියලානේ අපි ඉන්නේ. හැබැයි එහෙම නෙවෙයි develop countries ගත්තොත් ඒගොල්ලන්ගේ attitudes වෙනස්. Right ඒගොල්ලෝ හැම දෙයකටම වටිනාකමක් තියෙනවා. මිලක් තියෙනවා කියලා තමයි ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ආකල්පය. ඒතොර ඒගොල්ලෝ කිසිම දෙයක් නිකන් ගන්න දඟලන්නේ නැහැ. හැම දෙයකටම මිලක් තියෙන. ඒතොර මේ මිල කෙවලා තමයි ඒගොල්ලෝ ගන්නෙ. Right ඉතින් ඒ වගේ තමයි දැන් මේවට මාර විදියට මුදල් ගෙවලා මේ ඉමේජස් බයි කරනවා. එතකොට අපිට 150ක රයිට් කියන්නේ හිතන්න එක ඉමේජ් එකකට මේක ඩොලර් 20කට අලෙවි වෙනවා කියන්නේ ඩොලර් 10ක් අපිට. ඒ කියන්නේ රුපියල් 2000ක් මේ අපි නිකන් ගහන අපි ෆෝන් එකෙන් නිකන් ගහන ෆොටෝ එකකට රයිට් රුපියල් 2000ක් අපිට ගන්න පුළුවන් ලෙසීම. හරි දැන් ඒතර මම හිතනවා දැන් ඔයාලට අයිඩියා එකක් එන්න ඇති මෙන්න මේ වෙබ්සයිට් එක සම්බන්ධව රයිට් මොකක්ද මේ වෙබ්සයිට් එකකින් වෙන්නේ ෆොටෝ සෙලින් සයිට් එකක් විශේෂයෙන්ම. එතකොට මේකේ ෆොටෝස් හොඳට සෙල් වෙනවා මේකේ. මම ඔයාලට මේකේ ට්‍රැෆික් එක සම්බන්ධව එක්ස්ප්ලেইন එකක් කරන්න රයිට්. මේක දැන් මොකද මේහෙම මේ වගේ සයිට් එක මේ තරම් ඩෙවලොප් වෙලා තියෙන්නේ මේකේ හොඳට මේකේ සෙලින්ස් යනවා. නැත්නම් මේ වගේ සයිට් එක මේ විදිහට තියෙන විදිහක් නැහැ. හොඳයි දැන් අපි පොඩ්ඩක් බලමු මේ අලාමි සයිට් එකට කොහොමද කොච්චර ට්‍රැෆික් එකක් මාසෙකට එනවද කියලා. සහ ඒ ට්‍රැෆික් මොන වගේ රටවල වලින්ද එන්නේ කියලා අපි බලමු. රයිට්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මාසයකට මේ සයිට් එකට මිලියන 20කට අධික මිලියන 20කට අධික පිරිසක් මේ අලාමි කියන වෙබ්සයිට් එකට එනවා. රයිට් ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ 128ක් විතර 28කටත් වඩා ට්‍රැෆික් එකක් තියෙන්නේ US වලින් ඊළඟට UK වලින් රයිට්. ඉතින් හොඳ ට්‍රැෆික්ස් තියෙනවා මේකේ US UK Canada Germany වගේ western countries වලින් හොඳ ට්‍රැෆික් එකක් මේ වෙබ්සයිට් එකට තියෙනවා. රයිට්. ඉතින් ඔයාලට දැන් මේකෙන්ම අවබෝධ වෙන්න ඕනේ මේ වෙබ්සයිට් එකක ෆොටෝ එකක් දාලා ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා සෙල් වෙන්න තියෙන ලොකු චාන්ස් එකක් අපිට තියෙනවා. රයිට්. ඉතින් පුළුවන් තරම් ෆොටෝස් මේකට අප්ලෝඩ් කරන එක තමයි අපි කරන්න ඕනේ. අනිත් වැදගත්ම දේ ඔයාලට මේක ලේසියෙන්ම ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් කරන්න පුළුවන්, ඔයාගේ PC එකෙන් කරන්න පුළුවන්. එතකොට මේක ඔයාලට යන එන ගමන් උනත් ඔයා කොහරි ට්‍රැවල් එකක් කරද්දි රයිට් හිතන්න ඔයා ගොයි ට්‍රැවල් කරද්දි ඔයා ගන්න ෆොටෝස් ඔයාලට ලේසියෙන් පුළුවන් අලාමි වලට අප්ලෝඩ් කරන්න. රයිට්. ඒත් එක්කම දැන් මේක ඇත්තටම ගොඩක් දුර යන්න ඕනේ නැහැ. මම මේ ඔයාලට අයිඩියාස් කියන්නේ ඉස්සරෝම. ඊළඟට දැන් හිතන්න ඔයා ගෙදරින් එළියට බැස්සට පස්සේ ඔයාගේ ගෙදර අවට තියෙන රයිට් මල් වර්ග ඇති, ගස් වර්ග ඇති, රයිට් රයිට් මේ වගේ ලස්සන පොඩි පොඩි දේවල් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකකින් ෆොටෝස් ගහන්න. රයිට්. ගහලා ඔයාලට පුළුවන් මේ සයිට් එකට අප්ලෝඩ් කරන්න. ඉතින් ලොකුවට හිතන්න දෙයක් නැහැ. පොඩි පොඩි දේවල් කන්සෙප්ට් තියෙනවා මේක හරහා අප්ලෝඩ් කරලා මුදල් හොයන්න. රයිට්. ඉතින් මම දැන් ඔන්න ඔයාලට කිව්වා මේ අලාමි කියන වෙබ්සයිට් එකේ බේසික් කන්සෙප්ට් ටික. රයිට්. දැන් මම හිතනවා දැන් එතනින් එහාට ඔයාලට මේකේ කොහොමද account එක හදන්නේ, සල account එක හදන්නේ කොහොමද, ඊළඟට කොහොමද photos එකක් upload කරන්නේ, ඔන්න ඔය දේවලුත් ඔයාලට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ නිසාම දැන් ඇතැම් අයට කිසි ප්‍රශ්නයක් නැහැ මේ site එක ගැන කිව්වට පස්සේ මේ වගේ sign up වෙලා වැඩ කරන්න අවබෝධයක් තියෙනවා ගොඩක් දෙනෙක්ට. මොකද SL Tuty සමග මුල ඉඳන් හිටපු කට්ටිය මේ වගේ වැඩ කරලා මේ site වල sign up වෙලා දැන් දන්නවා හැමදේම. රයිට්. ඉතින් ඒගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ට පුළුවන් අලාමි වල දැන් වැඩ කරගෙන යන්න. රයිට්. මම දැන් මේ කතා කරන්නේ අලුතෙන් එන අයට මේ site එක ගැන කිසිම දෙයක් අවබෝධයක් නැති අයට කොහොමද මේකේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා දන්නේ නැති අයට මම මේ දැන් කියන්නේ. රයිට්. එයාලට මම කියලා දෙනවා කොහොමද මේකේ සයින් අප් වෙන්නේ සෙල කෙනෙක් විදිහට, ඊළඟට කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට, ඊළඟට කොහොමද මේකට ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ, ඔන ඔය දේවල් මේකේ පේමන්ට් මෙතඩ්ස් ගැන රයිට්. ඔය දේවල් ඔයාලට මම වෙනම වීඩියෝ එකකින් කරන්නම්. එතකොට අලුත් කට්ටියට ඒ වීඩියෝ එක බලුවට පස්සේ ලොකුට මේකේ අයිඩියා එක හරියටම ගන්න පුළුවන්. රයිට්. එතකොට ඒ වීඩියෝ එකේ ලින්ක් එක මම මේ වීඩියෝත් එක්කම එනවා. රයිට්. ඒක පරක්කු වෙන්නේ නැහැ, බය වෙන්න එපා. මේ වීඩියෝ එකත් එක්කම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න මේකේ account එක හදන්නේ කොහොමද සහ මේකේ ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ කොහොමද අන්න ඒ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟ වීඩියෝ එකෙන්. මොකද මේ වීඩියෝ දෙකකට කරන්න හිතුවේ නැත්නම් වීඩියෝස් දෙක දිග්ගැස්සෙනවා. රයිට්. මොකද account හදන එක වෙනම කියලා දෙන්න ඕනේ, පැහැදිලිව step by step කියලා දෙන්න ඕනේ. මොකද ලොකු වීඩියෝ එක දිගට record කරන්න අමාරුයි කියන්නේ මේක edit කිරීම සහ ඊට අමතරව වීඩියෝ එක විශාල වෙන මේක අප්ලෝඩ් කරද්දි මාර time එකක් යනවා. ඉතින් ඔයාලා දන්නවනේ ලංකාවේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක ගැන අමුතෙන් කියන්න ඕනේ නැහනේ. ඒ නිසා ලොකු වීඩියෝස් අප්ලෝඩ් කරන්න අමාරුයි, ස්ටක් වෙන්න ගන්නවා. ඉතින් ඒ නිසා මම මේක වීඩියෝ දෙකකට කරන්නම්. එතකොට මේ වීඩියෝ එකෙන් කන්සෙප්ට් එක ඔලුවට ගන්න. රයිට්. ඊළඟ වීඩියෝ එක අලුතෙන් එන කට්ටියට පුළුවන්, කියන්නේ මේකේ සයින් අප් වෙන්න දන්නේ නැති, මේකේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න දන්නේ නැති කට්ටියට ඊළඟ වීඩියෝ එක බලලා මේකේ වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. හරි. මම හිතන ඔන්න මේකෙන් හොඳ අයිඩියාවක් ඔයාලට එන්නේ නැති. රයිට්. ඉතින් ෆොටෝ සෙලින් සම්බන්ධව ඔයා මොකද හිතන්නේ? රයිට්. ෆොටෝ සෙලින් ඉස්සරහට කරන්න ආසද? රයිට්. තව මේ වගේ සෙලින් සයිට් එකක එකතු වෙන්න කැමතිද? පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාගේ අදහස් කමෙන්ට් කරන්න. ඒවා ගොඩක් වටිනවා මට. මොකද ඔයාලගේ අදහස් අනුව තමයි ගොඩක් වෙලාවට මම මේ වීඩියෝස් ක්‍රියේට් කරන්නේ.
ඉතින් හැම දිනාටම සූපපතනවා තමන්ට කියලා මොකක් හරි දෙයක් හදාගෙන අනිවාර්යයෙන්ම මේ ආර්ථිකයට මුහුණ දෙන්නම් අපි අපිට කියලාම මොකක් හරි ඉන්කම් සෝස් එකක් හදාගන්න අවශ්‍යයි ඒ නිසා මහන්සි වෙන්නේ දේ වෙනුවෙන් මම මට පුළුවන් උපරිමේ ඔයාලට කරලා දෙනවා මං දන්න දේවල් ඔයාලට මං කියලා දෙනවා අනිවාර්යයෙන්ම ඉතින් ට්‍රයි කරන්න වීඩියෝ එකක් තියලා ලයික් කරලා ෂෙයා කරන්න තමත කරන්න එපා තාමත් SL Tuty subscribe කරලා නැත්තම් SL Tuty subscribe කරලා bell icon එක click කරලා එකතු වෙන්න අපිත් එක්ක මේ වගේ අලුත් දැනුම online business සම්බන්ධ අලුත් methods ෂෙයා කරගන්න එහෙනම් සුබ දවසක් හැම දිනාටම ජය වේවා